අද මගේ අතේ තියෙනවා Realme Watch එකක් වගේම Realme Earbud එකක්. Bud Air Neo එක. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මෙන්න මේ Realme සමාගම ගැන කතා කරොත් ලංකාවට නම් ටිකක් හුරු නැති ප්‍රොඩක්ට් එකක්. හැබැයි අපි හැමෝම පාවිච්චි කරන OnePlus, Oppo, Vivo වගේ සමාගම් අයිති BBK ඉලෙක්ට්‍රොනික සමාගමනම තමයි මෙන්න මේ Realme සමාගමත් අයිති වෙන්නේ. ඉතින් ඒකෙන්ද මේකේ තියෙන ප්‍රොඩක්ට් ක්වොලිටි එක සහ ප්‍රොඩක්ට් එක මිලදී ගන්නකොට බය වෙන නම් අවශ්‍යතාවයක් නැහැ. මොකද ගොඩක් හොඳ ලොකු ස්ටේබල් කම්පැනි එකකට තමයි මෙන්න මේ Realme සමාගමත් අයිති වෙන්නේ. ඉතින් මේ දෙක ගැන රිවිව් එකක් කරන්න හිතුවේ. ලංකාවේ අපි වගේ අයට දැරිය හැකි මුදලකට මිලදී ගන්න පුළුවන් ගොඩක් හොඳ ස්මාර්ට් වොච් එකක් වගේම ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන මෙන්න මේ Bud Air Neo එක. ඉතින් මේක වලට ලංකාවේ මිලදී ගන්න පුළුවන් SimplyTek ආයතනෙන් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ යාලගේ ලොකේෂන් එක සහ contact numbers දාලා තියන්නම්. මොකද මෙන්න මේ Realme Watch එක ආසන්න වශයෙන් රුපියල් 10990ක් වෙනවා. ඒ කියන්නේ 11000ක් වගේ මුදලක්. ඒ වගේම Realme Bud Air Neo එකත් රුපියල් 8990ක් වෙනවා. ඒ කියන්නේ රුපියල් 9000කට ආසන්න මුදලක්. හැබැයි මේ වීඩියෝ එක බලන ඔයාලා මේක මිලදී ගන්නේ මේකෙන් රුපියල් 1000ක් අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ Realme Bud Air එකත් රුපියල් 1000ක් අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේ මේ දෙකම එකපාර මිලදී ගන්නවා නම් මෙන්න මේ watch එකට වැටෙන්නේ රුපියල් 9750ක් වගේ මුදලක්. ඒ වගේම Bud Air Neo එකට වැටෙන්නේ රුපියල් 7250ක් වගේ මුදලක්. ඉතින් ඒකින්ද මම ඔෆර් කරනවා දෙකම මිලදී ගන්න කෙනෙක්ට ඔන්න මාරම chance එකක්. පල්ලෙන් numbers වලට දැම්ම කතා කරගන්න. කොහොම නමුත් මම අර මුලින් කිව්වා වගේ දැරිය හැකි මුදලකට මිලදී ගන්න පුළුවන් මෙන්න මේ watch එක ගැන අපි මුලින්ම කතා කරනවා. ටිකක් වෙනස් විදිහේ box එකක තමයි එන්නේ. මේ වගේ කහපාට දිග box එකක්. මම මුලින්ම මේක unbox කරගෙන ඉන්නම්. මම ඉදිරි ටිකොල අයින් කරගන්නම්. අයින් කරගත්ත ගමන් අපිට watch එක බලා ගන්න පුළුවන්. මම දැනට ඒක පැත්තකින් තියාගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න හම්බෙන්නේ මේකට ඇවිල්ලා තියෙන paper work එක සහ මේකට ඇවිල්ලා තියෙන charger එක. මේක magnet charger එකක්. ගොඩක් ලේසියෙන්ම charge කරගන්න පුළුවන් විදියට තමයි තියෙන්නේ. මෙන්න මේ watch එක අතට ගත්ත ගමන්ම මට ප්‍රධාන වශයෙන් feel වෙච්ච කාරණාව තමයි මේක ගොඩක් බර අඩුයි. මොකද මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් නිෂ්පාදනය කරලා තියෙන්නේ. හැබැයි වෙන බ්‍රෑන්ඩ් වල තියෙන ප්ලාස්ටික් වලින් නිෂ්පාදනය කරලා ටිකක් බරයි. හැබැයි මේක අතට පළඳගත්ත කියලා කිසිම වෙලාවක අතේ තියෙනවා කියලාවත් දැනෙන්නේ නැහැ. මොකද ආසන්න වශයෙන් මේක ග්‍රෑම් 31ක් වගේ ප්‍රමාණයක් වෙන්නේ. ග්‍රෑම් 31ක් කියන්නේ ගොඩක් බර අඩුයි. ඒ වගේම තමයි මේක මිලදී ගන්න කලින් මම ඉන්ටර්නෙට් එකේ මේක ගැන හොයනකොට මෙන්න මේ watch එකේ උඩ අපිට ගොඩක් ලොකුට Realme brand එක print වෙලා තියෙනවා බලා ගන්න හම්බුණා. හැබැයි product එක ඇත්තට අතට ගත්තට පස්සේ මට Realme කියන logo එක ගොඩක් වෙලාවට පේන්නේ නැහැ. ගොඩාක් හොඳට එළියේ තියෙන අවස්ථාවක පොඩ්ඩක් side කරොත් විතරයි මෙන්න මේ Realme කියන logo එක පේන්නේ. ඉතින් එහෙම බලනකොට logo එක පේන්නේ නැති මේ වගේ සම්පූර්ණ black screen එකක් තියෙන එකට මම මාරම කැමතියි. මොකද render වලට තිබ්බටත් වඩා හොඳට ඇත්ත product එක තියෙනවා. කොහොම වුණත් මෙන්න මේ Realme watch එකේ screen එක ගැන කතා කරොත් අපිට බලා ගන්න හම්බෙනවා අඟල් 1.4ක TFT full touch display එකක් තියෙන්නේ. ඒ වගේම මේක resolution තියෙන්නේ 320 කියනගේ. කොහොම වුණත් මේ වගේ price range එකකට මේ වගේ size එකකට ගොඩක් quality display එකක් ආපු ගොඩක් දුර්වල අවස්ථාවක්. ඒ වගේම තමයි ගොඩක් පරණ ජෙනරේෂන් එකේ Realme watch වලට තිබ්බ ප්‍රධානම ප්‍රශ්නේ තමයි එයාලගේ outdoor visibility එක ගොඩක් අඩුයි. ඒ කියන්නේ ගොඩක් එළිය තියෙන අවස්ථාවක watch එක අතේ බෙදන් හිටියට ඒක පේන්නේ නැහැ display එක. හැබැයි ඒක ගොඩක් හොඳට improve කරලා මෙන්න මේ පාර Realme watch එක ඕනම light condition එකක් යටතේ බලන්න පුළුවන් මට්ටමක brightness level එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට පුළුවන් display setting යටතට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ brightness level එක 90ද 100ද වගේ value එකක් දාන්න. සාමාන්‍යයෙන් outdoor වලදී මට 90ක් හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම තමයි 30ක් හෝ 40ක් හොඳටම ඇති ඉන්ඩෝර් වලදී පාවිච්චි කරන්න. ඒ වගේම මේ watch එක දකුණු පැත්තට swipe කරාට පස්සේ shortcut panel එකේ තියෙන brightness control එකනොත් අපිට option 3ක් දීලා තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට ඉක්මනින්ම brightness level එක අඩු කරගන්න පුළුවන් මෙන්න මේ option එක පාවිච්චි කරලා. කොහොමවත් මම අර මුලින් කිව්වා වගේ මේක සම්පූර්ණයෙන්ම plastic build එකක් තියෙන්නේ. ඒ වගේම මේ power button එක වලට පේන්නේ නැති කහපාට accent color එකකින් තමයි හදලා තියෙන්නේ මේක. ඉතින් ගොඩක් ඇහැ යන point එකක් ඒක. මොකද black සහ කහ කියන්නේ මෙයාලගේ product color එක. කොහොමවත් අපිට පල්ලෙහා බලා ගන්න පුළුවන් මේකට ඇවිල්ලා තියෙන heart rate sensor එක, ඒ වගේම charging magnet dots දෙක. ඒ වගේම මේක heart rate sensor එක ගත්තත් ගොඩක් හොඳ accuracy එකක් තියෙනවා.
100%ක්ම හරි කියන්නේ නැහැ මම මේකේ heart rate sensor එක. හැබැයි මිල වැඩි ස්මාර්ට් වොච් එකක තියෙන heart rate sensor එකට ගොඩක් ළඟින් යන හින්දා මම හිතනවා ගොඩක් සාර්ථක heart rate sensor එකක් මෙන්න මේ වගේ price range එකටත් මෙයාලා මේකට include කරලා තියෙනවා. කොහොම වුණත් මේකේ පෙනුම සහ feel එක ගත්තොත් මේකේ price range එකට ගොඩක් හොඳ මට්ටමක තියෙන විශේෂයෙන්ම මේක IP68 water and dust resistant පාසුකමක් තියෙන හින්දා indoor වගේම outdoor වලටත් මේක ගොඩක් හොඳ product එකක් විශේෂයෙන්ම swimming කරනවා නම් එහෙම නැත්නම් ෆිට්නස් පැත්තට ගොඩක් බර කෙනෙක්ට අතර ගොඩක් බරට දැනෙන්නේ නැති මෙන්න මේ ප්‍රොඩක්ට් එක මම හිතනවා ගොඩක් යූස්ෆුල් වෙයි කියලා. කොහොම නමුත් මම මේක දැක්කේ ගොඩක් ලොකු අඩුපාඩුවකට තියෙන මෙන්න මේ ස්ට්‍රැප් එක. මොකද මේ ස්ට්‍රැප් එක දාන්න තියෙන්නේ ඇතුල් පැත්තට. ඉතින් ඒකින්ද ටික වෙලාවක් යනවා අතේ බැඳ ගන්න. හැබැයි බැඳගත්තට පස්සේ නම් ඒක මාරම කම්ෆර්ටබල්. ඉතින් ඒකින්ද මේකට හුරුනාට පස්සේ නම් මම හිතන්නේ ඒක ගොඩක් ලොකු ප්‍රශ්නයක් කියලා. කොහොම නමුත් මේකේ watch face ගැන කතා කරොත් default ඇවිල්ලා තියෙන watch face 6යි. හැබැයි ඔයාලා මෙන්න මේ Realme link app එක දාගත්තොත් ඔයාලට watch face 12ක් හම්බෙනවා. හැබැයි මෙයාලා නම් කියනවා watch face 100ක් විතර අප්ඩේට් එකක් දෙනවා කියලා. මම හිතනවා තව මාස 2-3ක් ඇතුළත ඒකත් අප්ඩේට් වෙයි කියලා. එහෙම වුණොත් නම් ඒක මාරම ඉන්ටරෙස්ටිං. හැබැයි මේකට ඇවිල්ලා තියෙන default watch face එකටත් මට කිසිම කම්ප්ලේන් එකක් නැහැ. ටිකක් unique watch face එකක් තමයි අපිට මෙන්න මේ Realme watch එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම නමුත් ස්පෝර්ට් මෝඩ් 14ක් තියෙනවා. ඒ වගේම රියල් ටයිම් ස්පෝර්ට් මෝඩ් අප්ඩේට් වෙනවත් අපිට බලා ගන්න පුළුවන්. විශේෂයෙන් මේකේ ෆීචර්ස් ගැන කතා කරොත් කැමරා එක ඔන් කරලා මේකේ ෂටර් එක පාවිච්චි කරලා ෆොටෝ එකක් කැප්චර් කරන්න පුළුවන්. ඒ වගේම YouTube වීඩියෝ එකක් හෝ ආගේ ෆෝන් එකේ තියෙන ඕනම මීඩියා එකක් මේකේ කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම හැම නොටිෆිකේෂන් එකක්ම මේ විශේෂයෙන්ම call alerts, find phone, word reminder වගේ මේ වෙනකොට අනිත් ස්මාර්ට් වොච් එක ගත්තොත් හැම ෆීචර් එකක්ම අපිට මෙන්න මේ Realme watch එකෙත් බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මේකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් මිලියම්පියර් 160ක් තියෙනවා. ආසන්න වශයෙන් මේ වගේ ඩිස්ප්ලේ එකක් රන් කරන්න පුළුවන් දවස් 7ක් හෝ 8ක් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වගේ මේකේ power save mode එකට දැම්මොත් දවස් 20ක් පාවිච්චි කරන්න පුළුවන් කියලා මෙයාලගේ වෙබ්සයිට් එකේ සඳහන් වෙනවා. ඉතින් එහෙම බලද්දි මේ වගේ price range එකට ගන්න පුළුවන් ගොඩක් හොඳ නමක් තියෙන ස්මාර්ට් වොච් එකක් තමයි මෙන්න මේ Realme watch එක. මේක ගැන කතා කරා ඇති. දැන් අපි කතා කරමු මෙන්න මේ Realme Bud Air එක ගැන. කොහොම නමුත් ඔයාලට මාකට් එකේ මෙන්න මේ Realme Bud Air සහ Bud Air Neo කියලා version දෙකක් මිලදී ගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ Realme Bud Air එක මිලදී ගන්න මට ප්‍රධානම හේතුවක් උනේ මේකේ මට විශේෂතා පහක් බලා ගන්න පුළුවන් වුණා. මේකේ පළවෙනි කාරණාව තමයි මේකේ Google Fast Pair තියෙනවා. ඒ කියන්නේ පළවෙනි පාර ඔයාලා මේක open කර ගමන්ම automatic Android 10 වගේ තියෙනවා නම් one tap එකකින් connect කරන්න පුළුවන්. දෙවෙනි කාරණාව තමයි මේකේ බලා ගන්න හම්බුන super low latency mode එකක්. ඒ වගේම පැය 17ක් වගේ playback time එකක් එක්ක intelligent touch control එකක් සහ 30mm වගේ ගොඩක් ලොකු drive එකක් තමයි මෙන්න මේ එක බඩ් එකකට මෙයාලා include කරලා තියෙන්නේ. ඉතින් එහෙම බලද්දී අපිට ගොඩක් හොඳ sound එකක් සහ ගොඩක් හොඳ durability එකක් මෙන්න මේ Realme Bud Air එකේ අපිට බලා ගන්න පුළුවන්. මම මුලින් මේක unbox කරගන්නම් ගොඩක් simple විදියටම. ඊට කොයි අයින් කරගත්තට පස්සේ මුලින්ම අපිට බලා ගන්න හම්බ වෙනවා ඇවිල්ලා තියෙන මෙන්න මේ case එක. ඊට පස්සේ paperworks එක සහ මේකට ඇවිල්ලා තියෙන micro USB cable එක. ඉතින් ඔය දේවල් විතරයි box එකේ නම් බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අතර ගත්ත ගමන් ඔයාලට පේන ඇති ගොඩක් ප්‍රීමියම් ලුක් එකක් තමයි මෙන්න මේ Realme Bud Air Neo එකේ බලා ගන්න හම්බෙන්නේ. කොහොම නමුත් මේකේ connectivity ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න හම්බෙනවා latest Bluetooth 5.0 සහ R1 chipset එක. ඒත් එක්ක මෙයාලා කියන විදිහේ new generation of dual channel transmission technology එකක් මේකට include කරලා තියෙන හින්දා එකකට connect වෙලා නෙමෙයි අනිත් එකට යන්නේ phone එක හරහා direct මෙන්න මේ දෙකට එකපාර connect කරගන්නවා. ඉතින් ඒක ගොඩක් හොඳ point එකක් මේ වගේ price range එකත් එක්ක සංසන්දනය කරොත්. ඒත් එක්කම Bluetooth 5.0 තියෙන හින්දා ගොඩක් හොඳ stable connection එකක් phone එක සහ මෙන්න මේ bud එක අතර බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම අර කලින් කිව්වනේ මේකේ තියෙනවා super latency mode එකක් කියලා. ඉතින් ඒක කරන සිද්ධ වෙනවා මෙන්න මේ bud එක කනට fit කරගෙන දෙපැත්තම එකපාරට ටික වෙලා ප්‍රෙස් කරන් ඉන්නකොට පොඩි සවුන්ඩ් එකක් ඇවිල්ලා සුපර් ලේටන්සි මෝඩ් එකට යනවා. ඒ කියන්නේ ගේමින් මෝඩ් එකට. ඉතින් ගේමින් මෝඩ් එකට වගේ ගියාට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව ෆෝන් එක සහ මෙන්න මේක තියෙන අතර මිලිසෙකන්ඩ් ගාන 119.2කට අඩු කරනවා. විශේෂයෙන්ම Redmi Earbuds S එකටත් වඩා අඩු latency එකක් තමයි මෙන්න මේ Realme Bud Air Neo එකේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ latency mode එක තමයි මම මෙන්න මේ Bud Air එකේ දැකපු විශේෂම කාරණාව. කොහොම වුණත් මේකේ sound quality එක ගැන කතා කරොත් මම අර මුලින් කිව්වා වගේ 30mm වගේ ගොඩක් ලොකු sound drive එකක් තියෙන හින්දා
ගොඩක් ලවුඩ් සවුන්ඩ් එකක් තමයි මෙන්න මේ Realme Bud Air එක හරහා එන්නේ. ඒ වගේ මේකේ audio codes ගත්තොත් ඉතින් SBC සහ AAC කියන කෝඩ් එක තමයි මේකට ඉන්ක්ලූඩ් වෙන්නේ. ඉතින් ඒකින්ද ගොඩක් ක්ලියර් සවුන්ඩ් එකක් මේකෙන් ගන්න පුළුවන්. ඇත්තටම මේ සවුන්ඩ් එකේ quality වීඩියෝ එකකින් එක්ස්ප්ලেইন කරන්න බෑනේ. ඉතින් ඒකින්ද මෙන්න මේ audio code දෙක ගැන ඔයාලා පොඩි සර්ච් එකක් දැම්මොත් ඔයාලට මේකේ සවුන්ඩ් එකේ quality එක ගැන පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ වගේම මම අර කලින් කිව්වනේ මේකේ තියෙනවා intelligent touch control එකක් කියලා. ඒක control කරන්න නම් සාමාන්‍යයෙන් ඩබල් ටැප් කරාම මේකට එන කෝල් එකක් ආන්සර් කරන්න පුළුවන්. ඒ වගේම සින්දුවක් එනවා නම් ඒක පෝස් කරන්න පුළුවන්. ඒ වගේම තුන් පාරක් ටැප් කරලා සින්දුවක් නෙක්ස්ට් කරන්න පුළුවන්. ඒ වගේම එක පැත්තක් ප්‍රෙස් කරගෙන ටික වෙලාවක් ඉන්නකොට කෝල් එකක් ආව නම් ඒක කට් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි දෙපැත්තම එකපාර ප්‍රෙස් කරන් ඉන්නකොට සුපර් ලේටන්සි මෝඩ් එකට යනවා. ඉතින් ඔනවාගේ ඔප්ෂන් කිහිපයක් තමයි මේකේ ටච් කන්ට්‍රෝල් හරහා බලා ගන්න හම්බෙන්නේ. කොහොමුණත් මම අර කලින් කිව්වා වගේ මේකේ සම්පූර්ණ කේස් එක අපිට පැය 17ක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ එක බඩ් එකක අපිට පැය 3ක වගේ එක දිගටම සින්දුවක් අහන්න පුළුවන්. ඉතින් එහෙම බලද්දී ආසන්න වශයෙන් පැය 19කට ආසන්න කාලයක් එක දිගට එක charge එකකින් මේක පාවිච්චි කරන්න පුළුවන්. charging ගැන කතා කරද්දී මේකට තියෙන micro USB port එකක්. ඒ වගේම කේස් එකේ අපිට එක LED light එකක් තියෙනවා. ඒ වගේම එක බටන් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ බටන් එක තප්පර 3ක් වගේ එක දිගට ප්‍රෙස් කරන් හිටියට පස්සේ ඔයාගේ ඕනම ඩිවයිස් එකකට කනෙක්ට් කරගන්න. ඒක නම් අදාළ වෙන්නේ සාමාන්‍යයෙන් Android 10 වලට වඩා පහළ තියෙන එකට. මොකද Android 10 තියෙනවා කියන්නේ Google Fast Pay හරහා මේක ඕපන් කරගමම ඔටෝමැටික්ම කනෙක්ට් වෙනවා. කොහොමුණත් මේකේ තියෙන හැම ඔප්ෂන් එකක්ම ඔයාලට පුළුවන් Realme Link app එක හරහා මේක කනෙක්ට් කරගෙන පාවිච්චි කරන්න. කොහොමුණත් මේක අපිට බලා ගන්න හම්බ වෙනවා IPX4 කියන level එක. ඉතින් ඒකින්ද දාඩිය ටිකක් මේක ඇතුළට ගියා කියලා මේකට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ. කොහොමුණත් මේවාගේ ප්‍රයිස් රේන්ජ් එකට ගන්න පුළුවන්. එයාබඩ් එකක මම දැක්ක ටිකක් ප්‍රීමියම් ඩිසයින් එකක් එක්ක ආපු ගොඩක් හොඳ මට්ටමේ සවුන්ඩ් එකක් තියෙන එයාබඩ් එකක් තමයි මෙන්න මේ Realme Bud Air Neo කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ දෙක මිලදී ගන්න අවශ්‍ය නම් අර මම පල්ලෙහා දාලා තියෙන නම්බර්ස් වලට කතා කරලා මේ දෙක ඔෆර් එකත් එක්කම මිලදී ගන්න. ඉතින් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ Realme Watch එක සහ Bud Air එක ගැන? අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහසත් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ බලනවා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙති. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ.